Apa. Yan nakatiyan yan. Apa. Yan nakatiyan yan. ගලවලා ඉතින් මේක වෙන්නේ නැද්ද දැන් ගලවලා ගන්නවා ගංගාර ගන්න ගලවලා ගත්තා යාම නරගෙන බෑග්
පෑගුවා නේද ඒක? නැතුණා. ඉතින් පයිසිටි. පහිටිය පිටි වෙලිය වගේ. අර ඉස්සර අතට තමයි වෙදිලා තියෙන්නේ ට්‍රැක්ටර්. එකම තියෙන තරම් නැවතුන. අර තියෙන්නේ කකුලේ නෙමෙයි. ඒක කුරියකට වෙදිලා තියෙනවා. ඉස්සර පාටින් විදියට. ගන්න යන්නේ පස්සේ අතයි දිවිලා තියෙනවා දිවිල්ලක් නේ. අර කියලා කන්නේ නැහැ. එතන පුළුවන්. ඔන්නකට මෙහෙත් කරපෙත් හැරෙන්න බැහැ. මේක ඉක්මනට හරනහට මේ පැත්තට කකුල කරකලා ගන්න බෑනේ බර අල්ලන්න මේක. නෑ නැත්තම් තලියට එක පැත්තයි ගුරු. හැරෙන්න. දෙපැත්තට බෑ. බම්බුව හැරෙනවා දෙපැත්තට බෑ. අර මේ ඉන්නවල අර අලි දෙල්ලම් බලන්න ගිහින් උළුම් ගැටේට ගෙන කරගෙන කරකිල්ල ගන්නවා. උඩියුම. වමට විතර දකුණට හැරෙන්න බෑ අලියට. පොඩ දුවන්න හර. උලියේ ඉඳපා. ඔව් මේ හැපි ඈ. ලස්සන කොට ඈ. ඒක කන්නේ? එකක් ගලව ගන්න. කිලෝ 50යි. අන්න අපච්චි ඔහොම ඵලයන් අපිට කරදර කරන්න නැතුව තකලෝට තිබුණා යන උලන් මොන ගණන් අල්විල්ල දුන්නේ ඔය හැටම කියනකො අය හැම තම ඔය සිද්ධිය කරන කතියට මේ තමයි සිද්ධිය මේ තමයි යන්න බෑ ආයෙනවා කසකට හැරෙනවා යන්න බෑ යන්න කැලි වගේ තිබ්බාට අපි පස්සට ගියා නම් හරිනේ. අපි පස්සට යන්න
දැන් පණ ගහලා දාන්න බෑ. බාර ලංකාව මේ වීඩියෝ කොල් මම WhatsApp එකට දාන්න. මම ෆුල් කොමුඩු වලට වැඩි කැමති වට්ටක් කරලා